महाजन आरक्षक हटियट योजना देखक इधे पत्कलाटट योजना देख मिताम दडिसे विवेचन पत्कला मे सभागर्भे तुल इतिंग वगक्यूत हटियट जनतावट ममे पीलुत पलवीने तमें मम क्यूवे माँ विवेचने कर्ण मम मंत्रिवरुंगे आरक्षावट हिटपु अमिति मंडले अमिति आरक्षक मंत्रिवरुण इवत्कर्लावनोट सिविलाश बलकाये मंत्र बटीन योदनवा के दड़ी विवेचनातीन वगे मीट पसी ये मंत्रिवरियान मे सिविलाश बलकाये बटीन टीताम अपहासात्मक कथाकल कीनवा मे गमे इन नंदावती लट विमलावती लट सिरिपाल लट इवगे आरक्षक राजकारी बह किलिताम अपहास मुखें कथाकला इसलाम मम की अंडोने मम कवदागत क्यूवेने मंत्रिवरुंगे पुद्गिलिक आरक्षक भटीन सिविलाश बलकायेन निदास करनवा केला मम क्यूवे स्टैटिक गार्ड्स एक स्थानीय मुर वल्ट योदन एक उसावी वल ट्रांसफॉर्मर वल इवगे मतमाई समहर निवेश वल इवगे मतमाई तव मे पुरा विद्यास्थान वल आगमिक स्थान वल योदासीन पोलिस निलधारी सीट पणहाक सिविलाश बलकाय निदास एआवे पुलवांग पोलिस स्थान वल राजकारी अदवेन कोट गर सभापति मुनि पोलिस स्थान वल एकोलस दाहक पवन अडुई राजकारी पोलिस निलधारी इता होंदट पुहनवेच एक पेमिनी अरगंड पुलवांग नडु मेहवंड पुलवांग नडु पवरंड पुलवांग सीतास लियांड पुलवांग मेन मे विद्य पूर्ण पोलिस निलधारी अरे एकतन वेला तुवक्वा करताम जाति का अपराध इंगसात मैव ओंग मम सिविलाश बलकायन सीट पणहा प्रतिमेन्म निदास हितिवे देविनकत मई ओं के मे सिविलाश बलकाये नंदावती लट विमलावती लट आरक्षक राजकारी करण बैल नमूत मम कियान्न कमति युद्धे अवसान अदीरी मास तुनकट इसेल्ला सिविलाश बलकाये तुंदा स्पंसीयक पय विसिहतरें युद्धामुदावट बंदवगत्ता एकने हमुदा वगेम वृत्तीय में इता निपुणत्वनाय तमाय सीलुम इदिर आरक्ष कलाप इदुर्म सीलुम प्रधान सपियु मार्ग आरक्षा कले इवगेम तमाय नंदावती लगेन केव्वाम सिविलाश बलकाये नंदावती तमाय अनुराधपुरी महाविनाशक करण गिय त्रासवादी दुअल गील बदागिन अल्लल अतंगूट गत्ते मम ऐट उसस्वी मक लबादुन्ना मंग ऐट मुदलिन त्याग लबादुन्ना इत अपे सिविलाश बलकाय इन्ने होंद गमे तीन होंद हित होंद गमे कोल्लोकेल्लो इतोट ये समहार वीट मे आरक्षक वल्लु त्यागन यान समहार ऐट वडा निर्भीत हितक तीन किलो एक ओंग अपहास पत्कर निपाकितमय मेवास्यमाख्या दिवनिक तमय महाव विवेचन अत्य वायस दहाटिंग वैडिया एट हमुदा पूर्णो दिन किल मंकुआ एक सुरंगना कथा कीन सबलेक् मसायन पूर्णवेन कौम दे कर किला इतम दडिलेस विवेचने कला मम क्यू हमुदा पूर्णवा किल कियला मे हमुदा सबलेक् कर निमे अत्यवश्यम विशाल संख्या व पूर्णकान सभापति एवगे पहासुक प्रतिपादन तीरने हमुदा कंदूर वल अंत मैं हमुदा कंदूर तुल यम किसी पूर्ण क्लबन न विशेष सिविल एकनेट यम किसी विनयाक्सा हिमक अतिवेनो यदि अपे तरुण हमुदाय नम समाज तरुण किसम विनयाक किसम हिमक किसम विमग्न है मे लंगदि कहाइरउड महामार्गे कहाइरउड अम्म के दूल दिन कोई मरादम्म अधिक वेकिंगी मोटर सैकिल पदवे अवृद्धाटकला मे इट वस्ते तवस् दवस् तुनकट पस्े एवगे मनसुरकुना अम्म के पुतकु मरादम्म कहुड ए तरुण मे अवृद्धान मे आई मे दिन्नट अभी मिनी मेरु नडुंगन मिनी मेरु चोदना विरुद्ध ओंट नडु पवरलतीनो ओं दिदिराम इताम तरुण नमुत ओगलंगे अनागत अद्दं अंदुरु वेलातीनो नमुत ओंट यम किसी दीलतिब्बनं अपि पुहुनुवक नीति पिलिबंद पुहुनुवक हिक्मीमक इवसीमक विनयक तिब्बनं बोहो वेलावट एवगे अनतुरु वलक्कगन तिब्बा एकिन एवगेम तमयि अपे तरुणाय मद्रव्य वलटत् अत्तवशेम्म दं अब्बै वेलवा इतिन कवुद एगलंट संविधानात्मकव उपदेशनयक देन्ने मे मद्रव्य वलट अब्बै विमि इताम अनुतुदायकय किला इतिन मट अवश्य वेन्ने अपे तरुण परंपरावट एवगे पुहुनुवक देन्न रटे नीतिय गन नीतिय कडकलाम लबेन दंडुवम एतोट विनयक हिक्मीमक इवसीमक एवगे तमयि नायकत्वय पिलिबंद लीडर्शिप एवगे पौरुषत्वय
ආත්මාරක්ෂය සටන් ක්‍රම රටේ වටිනාකම රටේ පිහිනීම රටේ තියෙන සම්පත් මේ මැණික් වගේ රට ආරක්ෂා කරන අපේ මුතුන් මිත්ත මොනතරම් කැප වුණාද මොනතරම් දිවි පිදුවද ඒ වගේම තමයි මද්රව්‍ය වල තියෙන භයානකම මේව දේවල් තමයි අපි හමුදා පුහුණුවක් කියලා කිව්වේ අනේ ඒ ඒ පුහුණුව අත්වජී නම් අත්‍යවශ්‍ය අපි දන්නවා මහින්ද රාජපක්ෂ රජයේ කාලේ විශ්වවිද්‍යාලයට යන ශිෂ්‍යයන්ට මේ පුහුණුව දෙනකොටත් මේ වගේ දැඩි විවේචන තුබ්බා නමුත් ඒ පුහුණුවේ දේශන වලට මම සහභාගී වුණා ඒ අය පුහුණුව අවසන් වෙලා ගියේ අපිට වැඳලා අඬලා තමයි ගියේ අදටත් ඒ අය පුහුණුව ගැන කතා කරනවා ඒක නිසා අපේ මේ විවේචනය කරන අයට අවශ්‍ය වෙන්නේ අපේ රට ගැන හැඟීමක් නැති තරුණ පරම්පරාවක් රටට ආදරේ නැති තරුණ පරම්පරාවක් පාසලෙන් පස්සේ බෝකුඩේ ඉඳගෙන මත්කුඩු වරන පරම්පරාවක් සංගීත සම්දර්ශන වලට ගියාම පීයෙන් එන මරා ගන්න පරම්පරාවක් ඒව කාන්තාවක් පාරේ යනකොට උසුළු විසුළු කරමින් ඇයට අතුර ගන්න හදන තරුණ පරම්පරාවක් නම් තමයි මේ වගේ හමුදා පුහුණුවකට විරුද්ධ වෙන්නේ ඒ මේ වගේ පුහුණු වෙන රටවල තියෙනවා ඒ වගේ රටවල ඉන්න තරුණ පරම්පරාව ඉතාම විනයක් ඇතුව හැදෙන අය honorable member you have another 2 more minutes අවසාන වශයෙන් අපි you have 2 more minutes මිනිග්ගයන් අපි කතා කරන්නේ තව විනාඩිය මම ගන්න මිනිග්ගය කියනකොට අපේ තරුණ පරම්පරාවත් පරාපරාවත් මැණිකක් වගේ මැණික් වගේ මැණික් අරගෙන අපි හොදලා උපකලාට පස්සේ තමයි මැණිකේ වටිනාකම තියෙන්නේ. ඒ වගේ අපේ තරුණ පරම්පරාවට මේ වගේ පුහුණුවක් ලබා දුන්නොත් පමණයි ඔවුන් උපවත් වෙන්නේ. ඉතින් ඒක ගැන කියනකොට මොනතරම් බාධා ඇති වුණත් ස්වභාවතුමා තුමා අපේ ගමන අපි යනවා. ඒ සම්බන්ධ වුණොත් කවියක් කියලා මගේ කතාව අවසන් කරන්නම්. ගමන අවහිර කරන අටියෙන් හූ කිවද මග රකින කැණෙහි නගන පාදක පෙරට ඔසවිමි සැකෙන් දුරුවි සැනෙහි සැනෙහි දරණ අදිටන සුපිරිසිදු සිත නිසා යයි අවහිරය වැනෙහි ගලන වතුරට ගල් ගැහැව්වත් ගඟ ගලා යයි හිනෙයි හිනෙයි අපේ යන ගමනට මොනතරම් බාධක ආවත් අර ගලාගෙන ගඟට ගල් ගැහුවම ගඟ ගලා යන එක නවත්තන්නේ නැහැ වගේ අපේ ඉදිරි ගමන ගිහිල්ලා මේ තරුණ පරම්පරාව හොඳ විනයක් හික්මීමක් සහ ඉවසීමක් තියෙන තරුණ පරම්පරාව බවට පත් කළා මේ රටේ සංවර්ධනයට උන්ව යොමු කරනවා කියලා මේ අවස්ථාව දෙකේ ආසෙන්නවා yes honorable minister honorable member වෙලාවේ එතුමගෙන අපේ යෝජනාවල් විවේචනය කර පුදවිය ගැන කවියකින් අර කැනහිලුන්ගල් සඳහන් කළා මම හිතනවා මමත් ඒකට විරුද්ධ වෙච්ච කෙනෙක් ඉඳ මම හිතනවා මගේ යුතුයකම පැහැදිලි කිරීමක් කරන එක කරුවා මිතුමාගේ මම කාරණිකව ඉල්ලා හිටින්නේ ඔබතුමාගේ හිතට එන යෝජනාවල් ටික එකවරම ක්‍රියාත්මක කරනවට වඩා මේ පාර්ලිමේන්තුවේ ඒක විවිධ පක්ෂ නියෝජනය කරන මන්ත්‍රීවරු ඉන්නවා අඩු ගන්න ඔබතුමාගේ උපදේශක කාර්ය සභාවට දාන්න නැත්නම් අපිත් එක්ක සාකච්ඡාවක් කරන්න කරලා මේවේ විවිධ පැති තියෙනවා එහෙනම් ඒවටත් ඇහුම්කන් දෙන්න අපි මේ අද මේ හමුදා සේවය අනිවාර්ය කරනකොට අද සිවිල් අපේ රටේ ප්‍රජාතන්ත්‍රීය ආයතන හමුදාකරණය කිරීම පිළිබඳව හමුදාව දේශපාලනීකරණය කිරීම පිළිබඳව විශාල බියක් අනතුරක් තියෙනවායි කියලා කතිකාවතක් තියෙනවා මේ වගේ පසුබිමකදී මේ වගේ යෝජනාවල් ගෙන එනකොට අපි හැමෝගෙම අදහස් විමසන්න විමසලා බලලා ඒ ගැන තීන්දුවකට එන්න හදන්නේ නැතුව තනි තනි මතයට ඔබතුමාගේ යෝජනාවත් ක්‍රියාත්මක කරන්න ගිහිල්ලා ඒක අධිපතිවාදී ප්‍රවේශයක් දෙක ඒක විවේචනය කරන උදවියව කැනහිලුන්ට සමාන කිරීම ඉතාම අපහාසාත්මකයි ඒ විදිහට යන්න එපා ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රවේශයකට යන්න හැමෝගෙම අදහස් සාකච්ඡා කරන්න කතා Thank you. Honorable Minister Sarath Weerasekara. මගේ වචනේ ගරු මන්ත්‍රීතුමනි මම ඔබතුමාට ඉතාම ගරු කරන මන්ත්‍රීවරයෙක් මගේ පාසලේ මේ පාසලේ ඉතාම දීප්තිමත් ශිෂ්‍යයෙක් මම මේ යෝජනාව තාම ක්‍රියාත්මක කළේ නැහැ මේ යෝජනාව ක්‍රියාත්මක කරන නම් අනිවාර්යයෙන්ම පාර්ලිමේන්තුවේ කතිකාවට ලක් කරනවා මම කියන්නේ මේ ආරක්ෂා මාත්‍යන් හැටියට මට හැමදාම බුද්ධි තොරතුරු වෙනවා මම ඊටම කලකිරීමකට පත් වෙනවා අද මේ රටේ තියෙන තත්ත්වය ගැන විශේෂයෙන්ම තරුණ පරම්පරාවේ කිසිම විනයක් හික්මාවක් නැහැ ඒක නිසා තමයි මේ වගේ යෝජනාවක් කළේ මේ යෝජනාව තාම ක්‍රියාත්මක කරන්නේ නැහැ නමුත් ඒ සම්බන්ධයෙන් අපි අනිවාර්යයෙන්ම ඔබතුමන්ලාගේ අදහස් අපි ලබා ගන්නවා හමුදාකරණයකට වඩා ශිෂ්‍ය බට කණ්ඩායම් තියෙනවා බාලදක්ෂ කණ්ඩායම් තියෙනවා අපිට ගොඩක් තවත් මාර්ග තියෙනවා අපි සාකච්ඡා කරමු